ඔයා හිතනවා ඇති මේක තවත් සාමාන්‍ය 250ක බයික් එකක් කියලා. හැබැයි මේ මෘගයා ඔයාව අමාරුවේ දාන්නත් පුළුවන්. Yamaha WRX 250 එහෙමත් නැත්නම් WR250X කියන්නේ නිකම්ම බයික් එකක් නෙවෙයි. මේකේ තියෙන්නේ හයි පර්ෆෝමන්ස් 250cc engine එකක්. අශ්ව බල 30කට වඩා වැඩි පවර් එකක් මේ පුංචි එන්ජිමෙන් දෙනවා. හැබැයි මතක තියාගන්න මේකේ තියෙන්නේ ගොඩක් සැර පවර් බෑන්ඩ් එකක්. ආධුනිකයෙක්ට මේක පාලනය කරන එක ලේසි වෙන්නේ නැහැ. විශේෂයෙන් වීල් එකක් වදින්න තියෙන ඉඩකඩ මේකේ වැඩි. අනිත් වැදගත්ම දේ තමයි මේකේ නඩත්තුව. මේ බයික් එක හරි වෙලාවට සර්විස් නොවුනොත් ඔයාගේ පර්ස් එක හිස් වෙනකම්ම රිපෙයාර් වෙන්න පුළුවන්. හැබැයි හරියට බැලුවොත් මේක ලෝකේ තියෙන විශ්වාසවන්තම ඩුවල් ස්පෝර්ට් බයික් එකක්. ඉතින් ඔයා මේ වගේ බයික් එකකට යන්න හිතනවනම් ඉස්සෙල්ලාම ඔයාගේ ස්කිල් එක හදාගන්න. මොකද මේක පාරට වඩා ඔෆ් රෝඩ් වලට හදපු සපෙක්. මේ ගැන දැනගන්න ඕන යාළුවන්ට වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ තවත් සුපිරි බයික්ස් ගැන දැනගන්න අපිව ෆලෝ කරන්න.